ඔබත් ඔබේ දරුවාව පිටරට අධ්‍යාපනයට සූදානම් කරනවා නම් අනිවාර්යයෙන්ම එයා පාස් වෙන්න ඕන එක්සෑම් එකක් තමයි IELTS PTE කියන්නේ. නමුත් ගොඩක් දෙමව්පියෝ කරන වැරැද්දක් තමයි එයාලා මේක ගැන හිතන්නේ ඒ ළමයා O level A level ඉවර වුණාට පස්සේ. නමුත් මේක ගැන ඔයාලා හිතන්න ඕන ඊට ගොඩාක් කලින්. ඒකට ප්‍රධාන හේතුවක් තමයි IELTS PTE කියලා කියන්නේ වෙනම සිස්ටම් එකක්. මේකෙදි O level A level English system එක නෙමෙයි තියෙන්නේ. නමුත් ඔයාලා දන්නවද ඔයාගේ ළමයට අවුරුදු 13 ඉඳන්ම මේ සිස්ටම් එක උගන්වන්න පුළුවන්. ඒ තමයි ඔයාට පුළුවන් ඔයාගේ ළමයව අවුරුදු 13 ඉඳන්ම Cambridge English Qualifications වලට ට්‍රේන් කරන්න. මේක ඩිලිවර් කරන්නේ Cambridge English වලින්. ඒ කියන්නේ UK වල තියෙන Cambridge University එකේ පාර්ට් එකක් විදිහට තමයි මේක තියෙන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් Smart Labs එක එකතු වෙලා ඔයාගේ ළමයට මේ world recognized Cambridge qualifications අරගෙන දෙන්න. මේ programs වලට එන්ටර් වෙනකොට Smart Labs අපි ඔයාලත් එක්ක මීටින් එකක් තියනවා. ඒ මීටින් එකේදී අපි කතා කරනවා ළමයාගේ ලෙවල් එක කොයි වගේද කියලා. ලෙවල් ටෙස්ට් එකක් තියලා ඒ කියන ටයිම් එකට ළමයට මේ පේපර් එක කොච්චර දුරට ඉවර කරගන්න පුළුවන් වුණාද, එයා දැන් ඉන්න මට්ටම කොයි වගේද කියලා අපිට මීටින් එකක් අරන් කතා කරන්න පුළුවන්. ඒකෙන් පස්සේ එයාට සූටබල්ම ප්‍රෝග්‍රෑම් එක තියෙන ක්ලාස් රූම් එකට එන්ටර් වෙන්න පුළුවන්. මේ ප්‍රෝග්‍රෑම් එක අපි ඔන්ලයින් ඒ වගේම ෆිසිකල් ඩිලිවර් කරනවා. ඉතින් ඔයාට පුළුවන් ගෙදර ඉඳන්ම මේකට ඔයාගේ ළමයව ට්‍රේන් කරන්න. ඉතින් මේක ගැන වැඩිදුර විස්තර ඔයාට අපේ smartlabs.lk website එකෙන් ලබා ගන්න පුළුවන්.